අද ප්‍රෝග්‍රෑම් එකේ මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ prawn cocktail එකක් හදන හැටි. ගෙදරට ගෙස්ට් කෙනෙක් එනවා නම් එහෙමත් නැත්නම් ගෙදර කට්ටියට උනත් ස්පෙෂල් දවසකට ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන් ස්ටාර්ටර් එකක්. අපි බලමු මොනවද ඕනේ කියලා. prawn cocktail එක හදන්න අවශ්‍ය දේවල් ඉස්සෝ මං සුද්ධ කරලා තියෙන්නේ ඔක්කොම පොතුයි නැට්ටයි සේරම ගලවලා අයින් කරන්න ඕන. ලුණු ටිකක්, ගම්මිරිස්, වතුර ටිකක් ඕනේ. Thousand Island salad dressing එක ඕනේ. මේ Chinese cabbage එකක් ඕනේ. මේක සාමාන්‍යයෙන් ගන්න ගෝ එක නෙමෙයි. මේ තියෙනවා සුපර් මාකට් එකේ ගන්න. මේක ඕනේ. Parsley ටිකක්, ලුණු ටිකක්. අපි දැන් බලමු prawn cocktail එක හදාගන්නේ කොහොමද කියලා. ඉස්සෝ ටික ඉස්සෙල්ලම තම්බ ගන්න ඕනේ. ගොඩක් වෙලා තම්බන්න එපා. මොකද සීෆුඩ් සාමාන්‍යයෙන් ඉක්මනට තැම්බෙනවා. ඉතින් අර වැඩිපුර වෙලා තැම්බුවොත් වෙන්නේ ඒක රබරි වෙනවා. ඊ රස අඩු වෙනවා. ඒ හින්දා ඉක්මනට දාලා ඉක්මනට ගමු. භාජනයකට වතුර ටිකක් දාලා ඇඩ් කරගන්න. මේකට ලුණු ටිකක් දාන්න. චුට්ටක් දාන්න. ගොඩක් ලුණු දාන්න එපා. ඒකට ඉස්සට ලුණු වැඩි වෙනවා. ගම්මිරිස් ටිකක් දාන්න. ඉස්සෝ ටික දාගන්න. ඔයගලන්ට පේනවා ඇති මේ වතුර එක හොඳටම රත් වෙලා තියෙන්නේ. ඉතින් මට උමනා ඉක්මනට තම්බ ගන්න හින්දා මම වතුර හොඳටම රත් කරලා හයි ෆ්ලේම් එකක දාලා ගන්න. මේක ටිකක් වෙලා තියෙන්නේ. එතකන් අපි මේ cabbage leaves ටික කපා ගමු. Chinese cabbage එක. මේක ගොඩක් හීනියට කපන්න ඕනේ. මැද්දේ නාරටිය අයින් කරමු. ඒක ගොරෝසු වැඩි. මෙහෙම කොළ ටික අරගෙන ඔක්කොම එක උඩ එක තියන්න. තියලා තදට අල්ල ගන්න. මම මේක දෙකට කපනවා. මට ලේසි නිසා කපන්න. දෙකට කපලා අපි මැල්ලුම් කපනවා වගේ මෙහෙම තදට අල්ලගෙන මේක මේ හරස් අතට හීනියට කපා ගන්න. පුළුවන් තරම් හීනියට කපා ගන්න. එතකොට සර්ව් කරනකොට ලස්සනයි. අපේ ඉස්සෝ එක දැන් ඇති. අපි මේක වතුර එකෙන් බාගමු. මේකට ගොඩාක්ම ලොකු ඉස්සෝ ගන්නත් එපා. මොකද පොඩි ස්ටාර්ටර් එකක් නේ. ඉතින් ටිකක් චූටි ඉස්සෝ ගත්තා නම් හොඳයි. මේක චුට්ටක් තියන්න. දැන් prawn cocktail එකේ ලස්සන තියෙන්නේ සර්ව් කරන විදිහට. සාමාන්‍යයෙන් නිකම් බෝල් එකකට නොදා මම හිතුවා අද cocktail glass එකකට සර්ව් කරන්නම් කියලා. මේක ඇත්තට ලොකුවට අනලා කරලා කරන්න දෙයක් නැහැ. නිකන් assemble කරන්න තමයි තියෙන්නේ. මේක ඉස්සෙල්ලම අපි කරන්නේ ඉස්සෝ ටික assemble කරගන්නවා. මේක glass එකේ මෙහෙම wall එකට කියන්නේ හේතු වෙන්න වටේට ඉස්සෝ 3 දෙනෙක් විතර දාගන්න. ඔයගොල්ලෝගේ glass එකේ size එකේ හැටියට. ඊට පස්සේ cabbage leaves ටිකක් දාගන්න කපාගත්ත. මම කිව්වේ අපි Thousand Island dressing එක ගන්නවා කියලා. මේකෙන් චුට්ටක් ස්ක්වීස් කරගන්න. ආයි අපි තව ඉස්සෝ 2-3 දෙනෙක්ව මේකේ ප්ලේස් කරගන්නවා. සයිස් එක හැටියට ඔයගලගේ ග්ලාස් එක ගොඩක් ලොකු නම් ඊට වැඩි ටිකක් දාගන්න. ඊට පස්සේ අපි පොඩි ලුණු කෑල්ලක්කුයි පාස්ලි ටිකක්කුයි දාගන්න ගානිෂ් එකට. ලුණු එක දිග පැත්තට හීනියට කපන්න. මේ ඔක්කොම අවශ්‍ය වෙන්නේ නැහැ. චුට්ටක් ඩෙකොරේටිව් විදියට ඔයගොල්ලෝ කැමති විදියකට ෆේස් කරගන්න. පාස්ලි චුට්ටක් හීනියට කපලා පාස්ලි එක දාන්න ඉස්සෙල්ලා අපි තව Thousand Island dressing එකෙන් චුට්ටක් උඩට දාගෙන ඉමු. කළා පාස්ලි ටික ස්ප්‍රින්කල් කරන්න උඩට. කරලා
අපි මේ තඹපු ඉසෝ එකෙන් ලස්සන එක්කෙනෙක් අරගෙන මේකේ අයිනට මෙහෙම සෙට් කරගමු. මේක තමයි අපේ prawn cocktail එක. ලේසි, ඉක්මන්, ලස්සනයි. මේකත් ඔයගොල්ලෝ try කරලා බලන්න. ඔයගොල්ලන්ගේ guests ලාව impress කරන්න හොඳ recipe එකක්. මගේ channel එක subscribe කරන්න, like කරන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ගැටලුවක් තියෙනවා නම් recipe එක ගැන comment එකක් දාන්න.